ඉතින් යාළුවනේ අද හරි ලස්සන දවසක්. කොරියාවේ අපි හිතපු නැති විදියට කොරියාවට එන්න ලැබුණා. ඉතින් අද හරි ලස්සන දවසක්. දැන් සකුරා මල් පිපෙමින් තියෙනවා. අපේ දරුවෝ ඉතින් හරි ආසාවෙන් ඇවිල්ලා අද පාක් එකේ මේ සෙල්ලම් කරනවා. ඉතින් හරිම ලස්සනයි. ඔයාලට පේනවා මේ වටපිටාව බැලුවම හරි ආසයි. ඉතින් ඔයාලටත් එන්න පුළුවන් ඔයාලගේ ලස්සන හීනේ සැබෑ කරගන්න කොරියාවට. කොරියාව කියන්නේ ඇත්තට ලස්සන රටක්. මේ ඉන්නේ අපේ පොඩි පුතා. හායි කියන්න. Hi guys. මේ ඉන්නේ අපේ ලොකු පුතා. මෙයා තමයි අපේ ලොකු දුව. ලොකු දුව hi guys. Hi guys. Hi guys කියන්න. Hi guys. අපි ඉන්නවද? අපි ඉන්නවා පාක් එකේ. ඔව්, ඒ වගේම අපි හරි මෙයා තමයි අපේ පොඩි දුව. Hi guys කියන්න. Hi guys. අපි සතුටින් ඉන්නේ. අපි සතුටින් ඉන්නේ. මං යනවා යන්න. ඔව්, ඉතින් එයාලා හරි සතුටින් ඉන්නේ. ලස්සන දවසේ. අර ඔයාලට ඈතින් පේනවා ලස්සනට මල් පිපිලා තියෙනවා. හරි ලස්සනයි ඉතින් පරිසරය. අපි හරි සතුටින්. ඔයාලත් එන්න..